Hello friends, ඉතින් welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්නේ The Man from the Window කියලා ගේම් එක. හරි ඉතින් මේක PC තමයි තියෙන්නේ, නේද? මොබයිල් එකෙත් දැන් ගහන්න පුළුවන්කම තියෙනවා. හරි නේද? අපි නිව් ගේම් එක දීලා බලමු මොකක් කියද කියලා. මම මේක තාම එක සැරයක්වත් ගහලා නෑ. වීඩියෝ එකක් විතරයි බලලා තියෙන්නේ. කොයි වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් කියලා අපි බලමු. හරිද? අම්මට යකෝ ඒ ඒ අඩෝ මොකද මේ බේකරි ඈ යකෝ මේ කියන්නේ මේ හා ගෑණි බේකරියක් කරනවද කොහෙද යකෝ පීසද මේ අතේ තියෙන්නේ බේකරි යකෝ මූ උයලා කනවද කොහෙද අඩෝ බලපන්කෝ අඩෝ පුකත් එකයි බඩත් එකයි අයියෝ අඩෝ බලපන්කෝ මේකේ තඩි බේකරියට ලාලා ගෙඩි දෙක ඔය ගිලින්න බා අපේ අම්බේ සයිස් එක. Oh my stars, I am tired. When what a long day. දිග දවසක්ලු. Seems like I keep getting home later and later. අඩෝ ගොඩක් වෙලා ගිහිල්ලාලු ගෙදර එන්න. මේ වීල් යනවා නම් පාරේ. The mother but that මේ කාලකන්ණින්ට පාර යන්න ඕනේ නේ මම වීඩියෝ එකක් කරද්දි විරුද්ධ. Gonna need to be early bright. Cook breakfast for breakfast නෑ බ breakfast breakfast අන හරි breakfast. ආ මේ පොඩි එකෙක් ආවා. මාමා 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 ජූනියර් what on earth are you ඈ ලෝකෙ මොකද්ද කරන්නේ? But mama the man from the break is gonna get me. Huh, what man? What book? The man in my storybook. පොරගේ කතා පොතේ මෑන් ඉන්නවලු the man. See. අර කෝ දීපන් බලන්න. කෝ දීපන් දීපන් විචාර දීපන් විචාර දීපන්. The man from the window. Give it here. දීපන් මෙහෙට. මේ මොකද්ද මේ the man from the window is quite the at fellow මේ ලබ්බවල ටිකක් තියෙනවා මොකද්ද අපි ඔය කියවන්න ඕනේ නෑ. මට හිතෙනවා මේකේ සෙන්සිටිවිටි පට්ට අවුල් කියලා මොකද මේ PC game වල කොහොම මොබයිල් ගේම් ගහන්න අමාරුයි සෙන්සිටිව්. ජූනියර් you are too young. ආ උඹ පොඩි වැඩි kind of stuff. ආ මේක ස්කෑරි බුක් යල්ලු. ඩෙඩ් කියලාත් මොකද්ද සීන් එකක් තියෙනවා. ඒ කියන්නේ මැරෙන සීන් එකක් නේද මොකක් හරි එහෙම අමාරු මොකක් හරි එකක් තියෙනවා. But mama, I saw him outside. I really did. ඒ මුව මේ පොඩි එකා ඌව දැක්කලු ආ. Now get that cotton. හා ඔන්න අරු ටැප් ටැප් කරනවා. අඩෝ අරු ටැප් ටැප් කරනවා බං එළී ඉඳන්. Calm calm down junior. Tap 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 ආයි ටැප් කරනවා. Junior. Yes. Where do you get book? I it was on the table when I got home from school. ආ පොර ඉස්කෝලේ ඉඳන් එද්දි මේක මේ මේසෙ තිබ්බලු. Oh dear lord දෙවියනේ. හරි මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඈ ආ හරි හරි මේ අපිට දැන් මේ අඩෝ සෙන්සිටිවිටි පට්ට අවුල් බං හිතුවා වගේම. අයියෝ මේ PC game ගහන්න එපා වෙනවා බං. දැන් මොකද්ද අපි කරන්න තියෙන්නේ? හා ජූනියර් follow me. ආ මේ වරේ වරේ පස්සේ වරේ පස්සේ වරේ follow me follow me. අයියෝ එබෙන්නේ නෑනේ බං මේවා. අඩෝ ඇයි බං එහෙම මේ එබේ බං බං අඩෝ. මේ යාළුවනේ මේවා එබෙන්නේ නෑනේ. කොහොමද මම මේක ඔබන්නේ? Follow me අයියෝ වරෙන්කෝ ජූනියර්. ආ ඕකේ. ආ හරි හරි ඔය වුණේ මේ. ඔව් වරෙන් මගේ පස්සෙන්. මූ එනව නේද මගේ පස්සෙන්? අඩෝ බල්ලෝ වරෙන්. මොන ඇටි කෙහෙල් ඔටු ලබ්බද්ද කරන්නේ වරෙන් යකෝ. ආ එනවා එනවා. මූ මේ වින්ඩෝ එක දිහා බලන් ඉන්නවා. The man from the window කියන මේ අර එන්නේ මේ දොරෙන් හරිද? ආ අපිට මේ මේ කොහොම මේකේ යතුරු කෑල්ලක් තිබ්බ මට මතකයි. මං ඔය PC එකෙන් බලලා තියෙනවා හරිද? ඒ යතුරු කෑල්ලක් තිබ්බ මේ මොබයිල් එකේ කොහොමද ගන්නෙ? ආ මේ පීසා නෙමෙයි බං ඩෝනට්. ආ මේ ඩෝනට් එක අරින්න පුළුවන්. ඒ කියන්නේ අරින්න බොක්ස් එක අරින්න පුළුවන්. වැරදියට තේරුම් ගන්න එපා. දැන් this catch is nice and sturdy. I could probably ආ මේක අපිට දාන්න පුළුවන් දොර ළඟට. අඩෝ ගැම්ම ගැම්ම. ඒක දාමු ඒක දාමු. Move the church in front of the door. හරි හරි ඒක දාමු ඒක දාමු. ගැම්ම ගැම්ම.. ආ ඔන්න පුටුව දැම්මා. කෝ කෝ ආ මේ පුටුව දැන් දොර ළඟට දාලා දැන් අපි මොකද කරන්නේ? ඒ අම්මෝ යකෝ ඒ මේ අඩෝ බල්ලෝ ඒ ඒ ඒ අරකෝ ඇවිල්ලා යකෝ අඩෝ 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 අම්බෝ ඒක නම් පොඩ්ඩක් බය හිතුණා ඈ. ඒ අර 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 කාල කණියා ඇවිල්ලා බං එළියට වෙලා ඉන්නවා අයියෝ අනේ බුදු අයියේ මගුල් කරන්නේ නැතුව හැංගුම්ම විදියට මේ අර කොයි බං අර යතුර මේ මේක ලොක් කරන්න ඕනේ යකෝ අයියෝ මේ පොඩි එකා වරෙන්කෝ කොහේ හරි හැංගියන්කෝ බං මගේ පස්සෙන් ඉන්නේ. මොකද දැන් කරන්නේ මේ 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 පොඩි එකා මේ ෆ්‍රිජ් එකක්ද බං මේක? අවන්නේ නෑ. අර ටීවී එක. I think Junior could hide in there. Hide Junior inside. ආ මේ ෆ්‍රිජ් එක අඩෝ අඩෝ. හරි අවන්න අපි පොඩි එකා මේක අස්සට දාමු හරිද? පොඩි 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 එකා පලයන් ඇතුළට. ජූනියර් I'm scared. අඩෝ පොරට බයයිලු බං. බය වෙන්නේ නැතුව තියෙදි කියහන්කෝ. හරි හරි දැන් අපි කරමු මේ ආ මේ මේ දොර වහමු නේ බා. මේ දොර වහද්දි අපිට අර අරුගේ තියෙන මේක පොඩ්ඩක් වළක්වා ගන්න පුළුවන් වෙයි. හරි ඔන්න දොර වැහුවා. ඒ අරු දැන් නම් එයි බං අපිට හැංගෙන්න තියෙන්නේ විනාඩි 5යි මේ දොර ලොක් කරන්න බෑ බං අයියෝ. වහපන් බල්ලෝ දොර. අයියෝ මොන මී ඔක අඩෝ මේ යතුර නෑ බං අයියෝ එපා වෙනවා බං. විජහට දැන් මට බාත්රූම් එක අතට යන්න දීපන්. මේ ගෑණිට හැංගෙන්න පුළුවන්. ඈ අඩෝ අන්න ෂෝ බං විනාඩි 5 ගිහිල්ලා ඉවරයි. මොකද්ද? It was exactly 2 a.m. when the man appeared. The door was left unlocked, but the was unable to open it. The large and heavy. It took man entire minute. අඩෝ අයියෝ අර ඉන්න බං ගෑණි මහ මෝඩ ගෑණියෙක් බං. පොඩ ඇඟ හදාගනින්කෝ ජිම් එකට පලකෝ. හැංගෙන්නත් බෑ මේකට කොහෙවත් මේ දැන් දෙන්න ඉතින්. පව් බං අර පොඩි එකා දැන් පොඩි එකාට අම්මෙක් නැති වෙනවා. අයියෝ man from the window එයාගේ අලුත් යාළුවා අරගෙන ගියානේ. ඔන්න පොඩි එකා ආවා. අඩෝ පව් බං ජූනියර් කියන එක. නම ජූනියර් පොඩි එකාගේ. මාමා අඩෝ පව් බං. අඩෝ අම්මා එක්කන් ගියා පොඩි එකෝ. අම්මා ගියා. මේ යාළුවනේ මේක කරන්න බෑ. අපි ආ එක සැරයක් ගහලා බලමු මේ. එක සැරේ ගහන්න මේක දින්නත් නෑ පෙරදුනම මම එක සැරේ ගහන්න පොඩ්ඩක් මේක එකම රටාව තියෙන්නේ කියලා දන්නේ නෑ මේ අර පට්ට අවුල් බං සෙන්සිටිව් අපි මේ සෙන්සිටිව් හදන්න බලමු පොඩ්ඩක්. මේක PC game එකක් හින්දා ඉතින් අපිට මේ එච්චර දේවල් දීලා නැතුව ඇති. මවුස් සෙන්සිටිවිටි කියලා එකක් නම් තියෙනවා. ඒත් බෑනේ බං ඒවා මුකුත් කරන්න. අයියෝ බං. හරි කමක් නෑ අපි ආයෙ පොඩ්ඩක් මුලින් ඉඳන් පටන් ගමු. මම දැන් ආයෙ මේකේ මේ කට් සීන් දාදා ඉන්නේ නෑ. මම මේක කෙලින්ම ස්කිප් කරන්න වෙලා යනවා බං. හරි එහෙනම් පොඩි එකෝ ලෑස්ති වෙන්න හැංගෙන්න. අපි දැන් මේ සැරේ පොඩි එකාව හංගමු බාත්රූම් එකේ. මොකද එතකොට අපිට පොඩි එකාවත් පේන පොඩි එකා පේන්නේ නෑ බං. පොඩි එකත් එක්කම හිටියාගෙන. හරි වරෙන් පොඩි එකෝ මාත් ඒ පස්සේ සිංක් එක අස්සට දාමු. අඩෝ මරු මරු පොට් තියෙන්නේ හැබැයි හැංගෙන්න සිංක් එක අස්සේ. යකෝ the cabinet sink is hide Junior under the sink cabinet. පලයන් ඇතුළට. Mama needs. I'm scared. Scared. I'm scared. අනේ I'm scared. දැන් මේක දාමු අපි දොරට. අඩෝ මේ යතුරක් තිබ්බ බං ඒ යතුර දීපන් යකෝ මට. අඩෝ යතුර තිබ්බනම් සිරාට පට්ට බං මේකේ. හරි ඔන්න ඒකත් හයි කරා. දැන් ඩෝනට් එක මේව කරා නම් හරි. මූ මාර පෙරේතෙක් එන්න ඕනේ මොකද ඩෝනට් එක කනවා කියන්නේ සම්පූර්ණයෙන්ම පිස්සෙක් බං. පිස්සෙක් නෙමෙයි මොකද පෙරේතෙ ඉන්නේ බං. මළේ පෙරේතෙ ඉන්නේ බං. අරු ඇවිල්ලත් දන්නේ නෑ දොර ළඟ ඉන්නවත් දන්නේ නෑ. අඩෝ අරකට කලින් වෙච්ච එක නම් පට්ට බය හිතුණා බං. ඌ දොර ළඟට ඇවිල්ලා හිටියේ බං. හරි දැන් අපි විජහට මෙන්න මේ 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 අයියෝ බං. මේ මේකේ දොර හරහා යන්න බෑ මේකේ පට්ට තඩීනේ බං. මොකද්ද බං මේ ගෑණි? අප්පෝ මීට වඩා හොඳ කැරැක්ටර් එකක් දාන්න තිබ්බේ බං මේකට. බලපන්කො මේ මේ දොර අයියෙන් යන්නත් බෑ පට්ට තඩි බං මේකේ. හරි දැන් විජාට ගිහිල්ලා දොර වහගෙන අපි හැංගෙමු බාත්රූම් එක අස්සේ. බාත් ටැප් එක අස්සේ. මේකේ හැංගෙනවද කියා එක්ක අඩුමොලකාරියක් නැත්තම් කියන්නේ නෑ ඉතින්. යකෝ මේ මේකේ හැංගුණාම පේනවනේ බං. මොන පිස්සියක්ද කියන්කො. එක්කෝ බඩ අඩු කරගෙන පලයන්කො අර ඇඳ අස්සට. අයියෝ අන්න අර ආවා. ඒ ඇස්සේ බයික් කාරයෙක් යනවා. It was exactly 2 a.m. when the man approached the front door. The door was left unlocked, but the man was unable to open it. A large and heavy charge been pushed off the door, front of the door. It was the man entire minute to break out the barricaded door, barricaded, barricaded, barricaded. The time was now 2:01 a.m. 2.1. Oh, donut! Wow, I like it. The man toward the box of donuts sitting on the table. Sitting බං. අර ඩෝනට් එක ඒ කියන්නේ ටේබල් එක උඩ ඉඳගෙන ඉඳලා තියෙන්නේ. The man took an entire minute to eat them all. Now the time is 2.2. හරි. අනේ බාත්රූම් එක නම් යන්න එපා වදින්නම්. ඌ බාත්රූම් එකට යන්න එපා. ගියේ නෑ ගියේ නෑ ගැම්ම ගැම්ම. ඕකේ. The man looked under the bed. Lock නෙමෙයි බං ලුක්ඩ්. ඩොට් තුනක්. But he found nothing. අඩෝ මේක නම් පොඩ්ඩක් ෂුවර් එකක් තියෙනවා. අයියෝ අයියෝ බලපංකෝ බං මේ ලොන්ත ගෑණිව පේනවනේ බං එතකොට ආවහම. The man looked inside the bathtub. But the man found his new friend. අප්පෝ අර බතලි හින්දා තමයි බං කෙලවෙන්නේ. ඒකට පොඩ්ඩක් අර ඇඟ කෙට්ටු කරලා තව ෆ්‍රිජ් එක ඇස්සට දාන්න තිබ්බා. මාර මං කියන්නේ ඉතින්. අඩෝ අර පොඩි එකා බබා ඌ හැම වෙලේම බේරෙන අර බතලි තමයි හැම වෙලේම යන්නේ. බතල ගිහිල්ලාද කොහෙද බේකරි හදලා තියෙන්නේ? කොහොම හරි ඉතින් අද ගේම් එක අපි මෙතන ඉවර කරමු. මේක මට ගහන්න එපා වෙලා තියෙන දැන් සෙන්සිටිව් අවුල්. මාමා මාමා රියලි අමෝ මාමා මාමා කෙසේ හෝ මේ වීඩියෝ එක මම ඉතින් ඉවරයි. එහෙනම් ඉතින් වීඩියෝ එක ලයික් කරන්න නැත්නම් අමතක කරන්න එපා. ඉස්සරහටත් තවත් අලුත් හොරර් ගේම්ස් ගේන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් 10ට තව පොඩ්ඩක් එහෙනම් ටිකක් කොල්ලෝ අපි ගියා. Good bye.